ළඟදී ජේකබ් සර් කරපු වීඩියෝ එකක තිබුණ දෙයක් දැකලා ගොඩක් අය කිව්වා සුළු කිරීමේ කෙටි ක්‍රම ගැන පොඩ්ඩක් පුළුවන් නම් කියන්න කියලා. මං කියලා දෙන්නම්, ඒ කියන්නේ බෙදීමේ කෙටි ක්‍රම කීපයක්. අපි බලමු. මං ඒක ඇත්තටම 49 බෙදන එකක් තමයි එදා ඒ වීඩියෝ එකේදී කළේ. අපි බලමු නේ ඒකක් කොහොමද ආයි කරන්න කියලා. ඊට පස්සේ මං වෙන සංඛ්‍යා වලින් බෙදන අවස්ථා කියන්නම්. දැන් එකෙන් දෙකෙන් තුනෙන් හතරෙන් ඒ වගේ සංඛ්‍යා වලින් බෙදන එක එච්චර අමාරු නෑ නේ. මේ වගේ එකක් බලමු. මේ කරන්නේ මෙහෙමයි. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕන දෙයක් තියෙනවා. මේ 49 කීයෙන් හරි වැඩි කරලා 100ට ආසන්න ගානකට ගන්න ඕන. දැන් 49 දෙකක් නේ 100ට යන්නේ. දෙකක්. මම මේක රවුම් කරන්නම්. 98යි. 98 කියන එක 100ට කීයක් අඩුද? අපි ඒ කියන්නේ 100ට කීයක් අඩුද කියලා බලන්න නම් 100 අඩු කිරීම කියලා ලියවන හරිය 98. ඒකත් හැටම දෙකක් අඩුයි. අන්න ඒ හේතුව හින්දා අපි මෙන්න මේක කරන්නේ. මේ රවුම ඇතුලේ අගයක් තියෙනවා, මේ අලුව කැටය ඇතුලේ අගයක් තියෙනවා. අය මං කියන්නම් 49 කීයෙන් හරි වැඩි කරලා 100ට ආසන්න තැනකට ගේනවා. ඊට පස්සේ 100න් 100ට කීයක් මේ සංඛ්‍යාව අඩුද කියලා අපි බලනවා. හරි. එතකොට මේකේ තියෙනවා සංඛ්‍යා දෙකක්. රවුමක් තියෙනවා, අලුව කැටයක් තියෙනවා. මේ රවුමේ තියෙන ගාන දෙකනේ. අපි මෙන්න මේක දෙකෙන් වැඩි කරනවා. අපි දන්නවා ඉතින් මේක බිංදුවයි දශම කියලා තමයි එන්නේ. 11 නේ තියෙන්නේ. ඒ කියන්නේ 49ට අඩුයිනේ. 11 දෙකෙන් වැඩි කරනවා. ඒ දෙක කියන්නේ මේ රවුමේ ඇතුලේ තියෙන දෙක. ඊට පස්සේ ඒක අමතක කරලා මෙන්න මේ අලුව කැටය ඇතුලේ තියෙනවනේ ඊගාව ඉලක්කම, ඒකත් නම් මේකේ දෙක තමයි. දැන් මේක දෙකයි, මේකෙත් ඒක සමානයි. සමහර ගැටලු වල මේක වෙනස් වෙන්න පුළුවන්. ඒක දෙක නම් ආපහු අපි මෙතනින් එහාට මේ සංඛ්‍යාව දෙකෙන් වැඩි කරගෙන යනවා. මේ හරියටම මේ සංඛ්‍යා දෙක ගානේ වෙන් කරන්නේ. මේක දෙකෙන් වැඩි කරාම 44යි, මේක දෙකෙන් වැඩි කරාම 88යි. ඔන්න ඊගාව එක වැඩි කරොත් වෙනවා 176ක්. එතකොට එකක් මේ පැත්තට පන්නලා ලියන්න වෙනවා. ඔන්න ඔය ටික එකතු කරා නම් හරි. අපිට මෙච්චර දිගට ඕනෙත් නෑ. මේ ගාන තිබුණා නේද? ඉතින් දෙකයි දෙකයි හතරයි නවය කිව්වනම් ඒත් ඇති. දශම දෙකයි දෙකයි හතරයි නවය. දැන් බලමු තව එකක්. අපි බලමු 47. හරි. දැන් අපි දන්නවා 47ත් අපිට දෙකෙන් වැඩි කරන්න පුළුවන් කරාම 94ක් එනවා. 94 කියන එක 100ට වඩා 6ක් අඩුයි. දැන් බලමු නිකන් මේ වගේ එකක්. දෙක බෙදීම කො අපි මේ වගේ එක දෙකට පොඩ වැඩියක් ගමු. 6 බෙදීම 47. 6 බෙදීම 47. එතකොට මේක අපි මුලින්ම කරන්නේ දැන් උඩ තියෙන සංඛ්‍යාව තමයි 6. ඒක මෙන්න මේ දෙකෙන් වැඩි කරනවා. පළවෙනි මුලින්ම වැඩි කරන්නේ මේ රවුමෙන්. එතකොට එනවා අපිට කීයද 12. මේක හැබැයි දශම ගානකින් පටන් ගන්නෙ නේ. මොකද 47න් හරියටම 10න් පංගු කියන්නේ 4.7යි. ඊට පොඩ්ඩක් වැඩි මේක. එතකොට දශම ගානෙන් පටන් ගන්නෙ. අපි මේ එක වැඩි කරන 6 වැඩි කරනවා මෙන්න මේ සංඛ්‍යාවෙන්. මුලින්ම මේ රවුම ඇතුලේ තියෙන සංඛ්‍යාවෙන් තමයි වැඩි කරන්නේ 12යි. පොඩ්ඩක් යටින් ලියවන හරි වගේත් හිතෙනවා, මොකද අර සංඛ්‍යාව තුලට අපි යන්නේ. පොඩ්ඩක් යටින් ලියමු. 6 බෙදීම 47 අපි ගමු. දැන් 47න් බෙදීම තමයි සලකන්නේ. උඩ මොකක් තිබ්බත් අවුලක් නෑ. අපි ඒක වැඩි කරනවා දෙකෙන්, මේ දෙකෙන්. ඒ කියන්නේ උඩ තියෙන ගාන මෙන්න මේ රවුමේ වැඩි කරනවා. ඊට පස්සේ අපිට තියෙනවා අලුව කැටයක්. එතනින් එහාට කරන්නේ මේ අලුව කැටේ තියෙන ගානෙන් වැඩි කරගෙන යනවා. ඒ කියන්නේ අලුව කැටේ තියෙන 6නේ. 12 6න් වැඩි කරාම 72යි. අපිට බෙදනකොට වැඩි කරන්න ලේසියිනේ. 47 චක්‍රයට වඩා යමක් 6න් වැඩි කරන එක අමාරු නෑ. ඊට පස්සේ 72 වැඩි කරනවා. හැබැයි වැඩි කරද්දි අපි වරකට දශම ස්ථාන දෙකයි වෙන් කරන්නේ. මේක 6න් වැඩි කරාම 432ක් එනවා. මේක පොඩ්ඩක් දෙක දශම ඒ කියන්නේ ස්ථාන දෙකට වඩා වැඩිනේ. එකක් මෙහාට පන්නන්න ඕන. ඔන්න තව පාරක් මේක වැඩි කරොත් 6න් 2592ක් එනවා. ඔය වගේ. දැන් අපි මේ හරිය වගේ නවත්තමු. ආසන්න වශයෙන් මේක සමානයි එකයි දෙකයි හතයි හයට වගේ. හය මෙතනින් ඇත්තෙන් පහට පහක් වෙන ඉඳ හතයි හත කියන්න පුළුවන්. හතරවෙනි දශම ස්ථානයට වැටෙවුවෙන් පස්සේ.. හරි. මේක ඇත්තටම මේ ගාන තමයි හරි. රයිට්, අපි තව එකක් බලමු. මේක ඕනම ගානකින් බෙදන්න පුළුවන්. එකක් කියලා නෑ. අපි ගමු නිකන් 31 බෙදන එකක්. 8. අර කතාව තමයි. මොකද්ද අපි කරන්නේ? 31 කීයෙන් හරි වැඩි කරනවා 100ක් සෙට් වෙන්න. හරි. එතකොට 100ක් සෙට් වෙන්නේ නෑනේ 31 වැඩි කරාට. 3ෙන් වැඩි කරොත් ටිකක් ෂේප් 93යි. 93 කියන්නේ 100 ඍණ 7. ඒ කියන්නේ 93 කියන්නේ 100ට වඩා 7ක් අඩුයි. එතකොට මේක තමයි රවුම ඇතුළට යන්නේ. මේක තමයි අලුව කැටය ඇතුළට යන්නේ. ඒ කියන්නේ ආරම්භයේදී මේ තියෙන සංඛ්‍යාව 3ෙන් වැඩි කරන්න ඕන. එතකොට 24යි. 8 3ෙන් වැඩි කරාම 24යි. ඊට පස්සේ එන සංඛ්‍යාව 7ෙන් වැඩි කරන්න ඕනේ. 7ෙන් වැඩි කරාම ඉලක්කම් තුනක් එනවා. 168ක් එනවා. පන්නන්න වෙනවා මෙහෙම. ආයේ මේක 7ෙන් වැඩි කරොත් 1176යි. ඔය ටික ඇතිනේ අපිට නේ. එතකොට මේක අවසන් වශයෙන් ලියන්න පුළුවන් දශම බිංදුවයි පහයිනේ මෙතන. මෙතන 89ක් එනවා. සෝරි 79ක් එනවා. ඉතින් 79 කියන්නේ 8යි කියලා ගමු අපි නේ. 8යි කියලා ගමු. ඊගො එක ආසන්න වශයෙන් 8කට සමානයි. 2යි 5යි 8. අමාරු නෑ, ඕන එකක් බෙදන්න පුළුවන් එහෙම. ඔන්න අපි තව එකක් බෙදමු 24. ඔන්න බෙදමු 16න්. 16 නම් බෙදන්න අමාරු නෑනේ. කියන්නේ මේක ඕනම එකට හරියනවා. අපි මීට ලොකු එකක් ගමු. අපි ගමු නිකන් 332 බෙදනවා. ඒක නේ අපි කියන අමාරුයි කියලානේ අපිට හිතෙන්නේ නේ. 41. හිනා අමාරු කියලා තමයි හිතෙන්නේ. දැන් නම් මේ පල්ලෙහා, ඒ කියන්නේ හරේ සංඛ්‍යා තුනක් තියෙන හින්දා ස්ථාන තුනක් වෙන් කරන්න ඕනේ. අපි 332 වැඩි කරනවා 1000ක් සෙට් වෙන්න. තුනෙන් තමයි වැඩි කරන්න පුළුවන්. 996ක් එනවා. 996 කියන්නේ දැන් 100ට නෙමෙයි ගන්න ඕනේ දැන් 18. දහ ඍණ 4. මේක යනවා අලුව කැටය ඇතුළට. දැන් අපි කරන්නේ මුලින්ම මේ සංඛ්‍යාව තුනෙන් වැඩි කරනවා. මේකත් අපි දන්නවා දැන් 33.2කට වඩා වැඩිනේ. ඒතර දශම ගානකින් පටන් ගන්නවා. හැබැයි 332කට වඩා මේක අඩු හින්දා උත්තරේ එකට වඩා අඩුයි. අපි කරන්නේ මේ මෙන්න මේකෙන් වැඩි කරනවා තුනෙන්. මේක තුනෙන් වැඩි කරාම දැන් වරකට ස්ථාන තුන ගානේ වෙන් කරන්නේ 123යි. ඊට පස්සේ හතරෙන් වැඩි කරනවා. මේ එන සංඛ්‍යාව දිගටම හතරෙන් වැඩි කරනවා. 492යි. ඉලක්කම් තුනක් වෙන් වෙනවා. මේක හතරෙන් වැඩි කරාම 1968යි. ඔය ගණන් තියෙන අපිට නේද? ඊගාව පාර 7872ක්. එතකොට මේක ආසන්න වශයෙන් සමානයි දශම එකයි දෙකයි තුනයි හතරයි මේක නවය තුනනේ හතරේ නවයෙන් නවත්තමු. ස්ථාන පහකටම තියෙනවා. හතරකින් නැවතුනොත් එකයි දෙකයි තුනයි පහ කියලා ලියන්න වෙනවා. එහෙම තමයි සංඛ්‍යා එකපාරම බෙදන්න. මේක මීට ලොකු සංඛ්‍යා වුණොත් බෙදන්න පුළුවන්. මේ ඒ බෙදන එක ක්‍රමයක් විතරයි. මොකද එදා වීඩියෝ එකේදී මම මේ ක්‍රමය පාවිච්චි කරලා තමයි බෙදුවේ. හැබැයි සංඛ්‍යා බෙදන කෙටියෙන් බෙදන තව ක්‍රම තියෙනවා. සංඛ්‍යා වැඩි කරන තව ක්‍රම තියෙනවා. එකපාරම සංඛ්‍යා දිහා බලලා කියන්න පුළුවන් ක්‍රම තියෙනවා. හරි. එහෙමනම් මේ ප්‍රමාණය ඇති කියලා මං හිතනවා. අපි අද මෙතනින් නවත්තමු.